පරිභෝගික ජන ජීවිතය වඩාත් පහසු කිරීම සඳහා රටට හරියන සියලු ඉන්ටර්නෙට් විසඳුම් ලබා දීමට හැකි එකම සම්නිවේදන සමාගම ලෙස තම පුරෝගාමී ස්ථාවරත්වය තහවුරු කරමින් SLT ස්පීඩ් අප් රටවටා චාරිකාව ගමින් ගමට චාරිකා කරමින් අද බණ්ඩාරවෙල නගරයට ළඟා වුණා. ෆයිබර් කේබල් සමග SLT ස්මාර්ට් ලයින් සේවාවද, ටෙලිෆෝන් ලයින් සමග ADSL පහසුකමද, වයර්ලයින් නැති තැනට 4G LTE සේවාවද සපයන ප්‍රතිඥාව රැගෙනයි ශ්‍රී ලංකා ටෙලිකොම් සමාගමේ ස්පීඩ් අප් රටවටා චාරිකාව ගමන් ආරම්භ කළේ. මෙම චාරිකාවට සමගාමීව 50%ක අඩු කළ මිලට බ්‍රෝඩ්බෑන්ඩ් සබඳතා ලබා ගැනීමට සහ 50%ක සුවිශේෂී දත්ත දීමනාවක් ලබා ගැනීමට පාරිභෝගිකයන්ට පහසුකම් සැලසෙනු ඇති. මෙම සියලු පණිවිඩරගත් SLT ස්පීඩ් අප් රටවටා චාරිකාව හෙට දවසේදී නුවර එළියට ළඟා වීමට නියමිතයි.